තැනැත්ත හොයන්න මට වෙලාවක් නෑ. මේක වෙනම ලෙඩක් මට ලෙවලින්ම ආව. දොස්තර වෙන්නේ නෑ උගේ කරේ තිබ්බට නම් ලව. මොන දිලේ බැසත් පිළි වගේ ඇය බලයි මාව. මාව. යා ආව නාව මං භාව නාව මං නාවන කවදක හරි මං ගාව මට දිරවන්නේ නෑ. ඔය කැරියගේ අමුතු චේතනාව. චේතනාව, චේතනාව. ගෑනි මට නෑ වේදනාව. වේදනාව. යා, මට නෑනේ වේදනාව. යා. යෝ ගින්දර වගේ වදන් යන්න පපු කඩන් පන්ති ටෝක් දීපු හුත්තියාවේ අනේ ළඟට කඩන් අඬන් එන්න එපා ළඟට ආවොත් දෙන්නේ වඩන් වාසි පැත්තට ගියොත් ඇඹලයෝ මාව කපන් යෝ. ඒ කොල්ලෝ යන්නේ වාසි පැත්තට. යා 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 යා. හිත හොඳ ගෑණි කවදත් ඉන්නේ බඩින් දේවදත්ත වගේ මම දෙන්නගේම අනේ යටින් සරා ගලවලා දුවයි මුන් විලි වහන් අතින් ෆේස් ටු ෆේස් ආවොත් අපිත් නවත්තන්නේ මේකේ දොකොති යන ගමනේ අපි මේ ඉන්නේ සම වැදිලා මේ දෙන්න ඉන්නේ ඒක ඔකටම මේකේ වැදිලා ගහනවා කිව්වොත් ඔක්කොටම දන ගස්සනවා අපි රැප් වලින් උඹලා මේකේ දන නමනවදෝ අපේ කකුල් දෙක ළඟ උඹලා දන්න ගහන් දුන් කරන්නේ මේ රැප් ලංකාවෙම හොල්ලන්න උඹලා කියවපු ඒව මම වචනකින්වත් උඹලාට මොනවද කිව්වේ? උඹලා පොන්න හුත්තෝ. ඒ යේ පොන්න හුත්තෝ. යේ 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 යා යා යා. රා පාර යද්දි නටවල කොල්ලෝ ගනු ගමන් ගස්සලා නංගි ඔයා මාව චොක් වෙලා ඔයා නිසා නුලා රටම ෆක් වෙලා. ආ ෆක් වෙලා. නංගි ඔයා නිසා ගම ෆක් වෙලා හුත්තෝ ෆක් වෙලා. යේ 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 යා යේ යා යා. යේ ආ ආ ආ ආ. මම කාලකණ්ණියෙක් නෙමෙයි මෑ හැබැයි මම දවසක ගහනවා ලංකාවේ ලොකුම ගේමක්. මට ඉන්නේ තනියට මූ විතර මේ හැමදාම ඉන්නේ අපි දෙන්න එකටම ගේමක්. රැප් වලින් ගහනවා කවදා හරිම ගේමක්. අපි දෙන්න මෙලොවේ ගේමක්. ගේමක්. මම ආස රැප ඔස්සගෙන මා පායටම යන්න විශ්වාස කරන්නේ නෑ. කව ඇස් දෙකෙන් දකින්න. දකින්න. ඇස් දෙකෙන් දකින්න.